ගයිස් බඩ පැලෙන්න කන්න පුළුවන් තැනක් ගැන තමයි අද මං ඔයාලට කියන්නේ. මේ බෙල්ට් එකෙන් කෑම එනවා, ඔයාලට තියෙන්නේ ඔයාලට අරගෙන ඔයාලටම කුක් කරගෙන ඔයාලටම කන්න. අපි ඉස්සෙල්ලාම එයාලගෙන් බේස් එකක් තෝරගන්න ඕනේ. බේස් එක කියන්නේ සුප් එකක්. අපි තෝරගෙන තියෙන චිකන් සුප් එකුයි සී ෆුඩ් සුප් එක. එයාලා තව ඔයිල් වර්ග, සෝස් වර්ග, ගාලික් වගේ දේවල් මේ වගේ දාලා තියෙනවා. ඔයාලා බෝල් එකක් අරන් ඔයාලා කැමති දේවල් ඇඩ් කරගෙන ඔයාලා කුක් කරන කෑම එකට මික්ස් කරලා තවත් රසවත් කරගන්න පුළුවන්. ඊට පස්සේ තමයි ආසම පාර්ට් එක තියෙන මේ විදිහට බෙල්ට් එකේ එන කෑම වර්ග තෝරගෙන අපේ කුක් වෙන සුප් පොට් එකට දාගෙන කුක් කරගන්න තමයි තියෙන්නේ. මේ බෙල්ට් එකේ එන කෑම වර්ග මොනවාද, මේවා ප්‍රයිසස් කොහොමද කියලා එයාලා ඩිස්ප්ලේ කරලා තියෙනවා. බෙල්ට් එකේ එන කෑම කප් වල ප්‍රයිස් එක තීරණය වෙන්නේ ඒ කප් එකේ කලර් එක අනුව. උදාහරණයක් විදිහට යෙලෝ කලර් කප් එකක් ගත්තොත් ඒක රුපියල් 400ක් වෙනවා. ඒතර බෙල්ට් එකේ එන හැම යෙලෝ කලර් කප් එකම රුපියල් 400ක්. ඉතින් ගයිස් මෙන්න මේ විදිහට තමයි මේකේ ප්‍රොසෙස් එක යන්නේ. මේක අපිට අවශ්‍ය ප්‍රමාණයට කුක් වුණාට පස්සේ අපිට අපේ බෝල් එකට දාලා කන්න පුළුවන්. මේක අලුත්ම එක්ස්පීරියන්ස් එකක්. ඒ වගේම මං නම් හිතන්නේ ඔයාලා හැමෝම මේ එක්ස්පීරියන්ස් එක ගන්න ඕනේ කියලා. මම ඊට අමතරව මෙයාලගේ චොක්ලට් බබා ටී එකක් try කරා. ඒක නම් මාරම රසයි ගයිස්. ඔයාලා නම් අනිවාර්යයෙන් මෙතෙන් ගියොත් ඒක අනිවාර්යෙන් try කරන්න. මොකද ඒක මාරම රසයි. ඒ වගේම මෙයාලා ගොඩාක් බෙවරේජස් තියෙනවා. මේක තමයි ගයිස් ආකේඩ් එකේ අලුතෙන් දාලා තියෙන VI family එකේ අලුත්ම බ්‍රාන්ච් එක. ඔයාලට මේක try කරන්න ආකේඩ් එකට තමයි යන්න ඕනේ. ආයෙ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් බයි..